ആയിവോ വേവ സുബ ദവസ അത മറുനേ വെഹി വര കാളകുണ കഥാത്യത്തമായി തീയന്നേ മേ പൊടി വെടക്കിയാണത് ഡെൻ ഒകുള്ള ഗെവലല്ല വെട കറണോണി ഗെവലല്ല വെട കറണ കൊട്ട ഡെൻ സമാറക്കിട്ട് ഒയാ ഒയഗെതര പറണ വെന്നതിനെ എതിങ്ങേ ഈട വാസ്തേ දැන් ඔය පාරණ කට්ටිය වැඩ කරගෙන ඉන්නකොට කොහමද එයා පාරණයිනේ එයා වැඩ බලක් දන්නව ඔක්කොම ටික දන්නවා ඊට පස්සේ හිතන්නේ නැහැ ඉතින් එයා ඊට පස්සේ හිතන්නේ ආ මං මේ ගෙවල් වල මිනිස්සු මට ගොඩක් විශ්වාසයි මං මං ගැන එහෙම හොඳ එහෙම හිතින් ඉන්නව ඇති එහෙම තමයි ඒගොල්ලෝ හිතන් ඉන්නේ නැහැ කවදාකවත් එහෙම අර දැන් අර ගේ ඇතුලේ ඉන්න මිනිස්සු කවදාකවත් අර එන ගෘහ සේවිකාවන් ගැන රියදුර මහත්තුරුන් ගැන වැඩි විශ්වාසයක් තියාගෙන ඉන්නේ නැහැ මොකද මේ මිනිස්සු උපන්දා සිට ගෘහ සේවකයන් දැකලා තියෙනවා රියදුරන් දැකලා තියෙනවානේ ඒ කියන්නේ මේ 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 මැද පෙරදිග රටවල මිනිස්සු මේ මේ ලෝකෙට බිහි වෙනපු දවසේ ඉඳලාම මේ ගෘහ සේවකයෝ එතකොට සේවිකාවෝ රියදුරු මහත්තයෝ හොඳට දැකලා තින්නේ. ඒ ඉතින් ඒ හැම අවස්ථාවකදීම මේ ඒ හැම කෙනාම එක්කෙනෙක් විතරයි කියලා තමයි මේ මිනිස්සු හිතන්නේ. දැන් අර මේ සමහරක් කට්ටිය එහෙම හිතන්නේ නැහැ. ඉතින් මේ සමහරක් කට්ටිය හිතනවා අපේ මාමා හරි හොඳයි අපේ බාබා හරි හොඳයි මම්මා විතරයි මටම විතරයි එහෙම කියලා. ඉතින් දැන් බැරි වෙලා හරි දැන් ওই ගෙවල් වලට ගෙනවා කියන්නේ අලුතෙන් කෙනෙක් අලුතෙන් කෙනෙක් ගෙනාවලා පස්සේ ඊට පස්සේ ආරයා මේ තියෙන විස බීජ ටික දානවා ඉතින් ඔළුවට මේ ඔයා මේ ආවට කමක් නැහැ මේ අපේ ගෙදර මෙහෙමයි මෙහෙමයි මේ මේ ගෙදර වැඩ මෙහෙමයි මාමා මෙහෙමයි බාබා මෙහෙමයි එහෙම කියලා කියනවා හරිද ඊට පස්සේ දැන් අර අලුතෙන් එන එක්කෙනා එයාත් පොඩ්ඩක් අර මොලේ තියෙන කෙනෙක් වුණොතින් මෙයා මෙහෙම කියනවා මොකද කරන්නේ මේ ගෙදර ඉන්න පුළුවන් වෙයිද බැරි වෙයිද මොකද්ද කරන්නේ කියලා ඉතින් ඊට පස්සේ මෙයා කතා කරලා දැන් මේ ආපු කෙනාට භාෂාව මොකුත් බෑනේ ඊට පස්සේ මෙයා කතා කරලා කියනවා මේ එයාව ගෙන්නපු දැනට එක්කෝ ඒජන්සියට හරි නැත්නම් එයාව ගෙන්නපු කෙනෙක් ඉන්නවනේ එයාට කියනවා ඊට පස්සේ මේ අර කිව්වට පස්සේ ඊට පස්සේ ඒජන්සියෙන් හරි අර ගෙන්නපු කෙනා හරි කතා කරලා අර ගෙදර මාමලාට බාබලාට කියනවා හරිද කිව්වට පස්සේ මොකද වෙන්නේ අර අලුතෙන් ආපු කෙනාව තියාගෙන පරණ එක්කෙනාට යන්න ලැබෙනවා වෙනත් තැනකට මොකද මේ ගොඩක් තැන්වල දැන් මේ ගෙවල් මාරු කරලා දෙන්නේ ඒගොල්ලෝ කරන්නේ ඒගොල්ලෝ දන්නේ ඒගොල්ලෝ ඒගොල්ලෝ මොකරි තමන්ගේ සහෝදරයෙකුට හරි කාට හරි ඒ කෙනාව විකුණනවා ඉතින් එහෙම දේවල් වෙලා තියෙනවා කියලා දන්නවද එහෙම දේවල් වෙනවා ඒ හින්දා මේ මේ මැදපැදික රටවල රැකියාව කරනකොට මෙන්න මේක පරිස්සම් කරගන්න ඕනේ අලුතෙන් කෙනෙක් ආවත් පරණ කෙනෙක් හිටියත් කවුරු හිටියත් මේ අර තමන් ආව රැකියාවට නම් තමන්ගේ රැකියාව විතරක් තමන් කරගත්තාම ඇති වැඩිපුර දේවල් කරන්න ගියොත් මේ ඊට පස්සේ දැන් හොඳ වැඩේ කියන්නේ දැන් දැන් ඔයාගේද රවු දෙකමාරක් විතර වැඩ කරලා කියන්නකෝ ඊට පස්සේ දැන් අර ඔයා යන්න කිට් වෙනවා තමයි තව එක්කෙනෙක් කියන්නේ ඊට පස්සේ බැරිලා හරි ඔයා වෙතරින් තවත් දැනකට දුන්නෙන් පස්සේ අපරාධයක් නේ ඊට පස්සේ ආපහු අවුරුදු දෙකක් අදින්න වෙනවනේ නේද එහෙනම් මේ ගොඩක් පරිස්සමයි ඇයි දන්නවද දැන් මේ ඉස්සර වගේ නෙමෙයි දැන් කවුරු හරි ගෘහ සේවිකාවක් හරි රියදුරු මහත්තයෙක් හරි මේ රටින් පිට වුණාට පස්සේ මාස 3කට පස්සේ මේ බාබට පුළුවන් එයාගේ අකාම එක කපලා දාන්න. හරිද? ඒ කියන්නේ දැන් අර සයිල් ලැප් එක හරහා දැන් ගෘහ සේවික සේවක මහතුන්ට දැන් මාස 3ක් ඒක නා ගිහිල්ලා දැන් ඉස්සර වගේ මුකුත් ඕනේ නැහැ. ඒ බාබට එපා නම් කෙලින්ම කපලා දැම්ම අකාම එක. හරිද? ඒ හින්දා දැන් මේ මේ රටවල් වල නීති හැදෙන්නේ මේ රටවල් වල ඉන්න කට්ටියට මේ රටේ ජාතිකයන්ට පහසුව සඳහා තමයි නැතුව මේ එන කට්ටියට පහසුව නෙමෙයි හරිද ඒ හින්දා මේ රටවල් වලට රැකියාවට එනකොට ගොඩක් පරිස්සමෙන් ඒ කියන්නේ ගොඩක් දැනුවත් වෙන්න මොකද මේ අපි හිතන්නේ නැති දේවල් මේ තමයි අපිට වෙන්නේ දැන් දැන් මම සමහරක් කියලාදී ඔය කාලා බීලා
මනවාරි කනයක තිහ පුට්‍රීවයක් නේ ඉති සාමාන්‍ය යුටුබ් එකම කියල තින ගොලන්ට මේගේ වීඩිය දැම්මති ගොලන්ට පොඩ්ඩක් ඉස්සරට යන්න පුළුවන්ගිලිතින් අපිය මොක් කරි කෑමක් කල දානවා ඉටවස්ති ඒවාට මේ ජීවිතයට දැකල නැති කට්ටිය තමයි සමාරක්කට මේ මේ දාන්නේ තොට අහුයංග තොට හොඳ වැඩක් කරන්න තෝ උස්සල ගහනුව පොලවේ ජීවිතයට කෑමකාපන ඇතියෙක් වගේ හම්මෝ මෙති ගහෙම තමයි හරිද එකන්න අපි නොහිතර දෙයක් අපිට ඕනම් වෙලාක වෙන්න පුළුවන් එහින්ද හැම වෙනස් සීමකට දරාගෙන මූුණ දෙන්න විශේෂයෙන්ම මේ රට රැකියාව කරනවා කියන එකත් හරි අරුම පුදුම දෙයක් හරි පරිස්සමින් කරන්න ඕන් දෙයක් චුට්ටක් ඇති එක්කෝ හිරගෙට නැත්තං වෙන තැනකට නැත්තල් ලංකාවට එහින්ද මේ විශේෂයෙන්ම මේ ලංකාවේ ලංකාය කට්ටිය ගෙවල්ල වැඩ කරන්න ආවෙන් පස්සේ ගොඩක් පරිස්සමින් ඇයි දන්නවද අපේ මිනිස්සු කොච්චර එකට කාලමීල එකට හිටියත් චුට්ටැත්තම් බලන්නේ කපන්නම තමයි ඒක ඇටිබ ඒ දන්නවද රටවල් වෙනස් වුණා කියලා අපේ මිනිස්සුන්ගේ ගතිය වෙනස් වෙන්නේ කතාවක් තියෙනවානේ කැලේ මාරුනාට කොටින්ගේ පුල්ලි මාරු වෙන්නේ නැහැ කියලා නේද කොටියා කොටියමයි පුල්ලි පුල්ලිම තමයි හරිද ඒ හින්දා මේ දැනුවත් වෙන්න මිනිස්සු ගැන හිතන්න ඕගොල්ලොන්ට මේ රටවල්වල ඉන්නකොට නොයෙකුත් ජාතිය මිනිස්සු මුණගැහෙන පිරිමින්ට කාන්තාවන්ට නොයෙකුත් ජාතිය මිනිස්සු මුණගැහෙනවා හරිද ඉතින් ඒ හැම මිනිහෙක්ම විශ්වාස කරන්න එපා ඒ කියන්නේ විශ්වාස කරා කියන්නේම අපේ අවසානය තමයි ගන්නවද ඉතින් සමහර ඉන්නවා අපේ මොන හරි ගන්න තියනවා නම් ඒ දේ ගන්නකම් කතා කරන කට්ටිය ඉන්නවා තව සමහර ඉන්නවා අපේ මොන හරි ලබා ගන්න තියනවා නම් ඒ දේ ඒ තව එහෙම තමයි ඒ කියන්නේ අපෙන් මොන හරි වෙන්නේ නැත්තම් ඊට පස්සේ මේ මිනිස්සු අපේ මොනක් දිහා බලන්නේ නැහැ ඒක තමයි මේ ලෝක ස්වභාවය ඉතින් අපි හැම දෙෙම දරාගෙන හැම වෙනස් වීමකට මූණ දෙලා ගෙවල්වල වැඩ කරනකොට විශේෂයෙන්ම ඔය අලුතින් එන කට්ටිය පාරන ඉන්න කට්ටිය නේද දැන් ඉතින් මේ හොඳම වැඩේ කියන්නේ දැන් අපේ ගෙදරත් ඉන්නවනේ එක්කෙනෙක් අර අල්ලපුරට එක්කෙනෙක් ඉන්නවනේ යකෝ මේකත් තාලානේ අපේ බාබගෙන් මේ මේ මං ගියාට පස්සේ එක්කෙනෙක් ගෙනත් දෙන්නද කියලා අපේ බාබු බවක මට කිව්වා හරිද ඉතින් මං කිව්වා ඉතින් මේ අවුලක් නැහැ ඉතින් මේ මට දෙන ගාණ වැඩි නම් ඔගොල්ලොන්ට හොඳ නම් ගෙන්න ගන්න එක තින් අවුලක් නෑනේ මොකද මේ පලෙන් ඉන්න බෑනේ මොකද අපි හැමදාමත් මේ ඉන්න බෑනේ ඒ හින්දා මේ ළඟ ඉන්න අයගෙන් තමයි පරිස්සම් වෙන්න ඕනේ පිට ඉන්න මිනිස්සුන් ගෙන් නෙවෙයි හරිද පිට ඉන්න මිනිස්සු ඔය ෆෝන් එකෙන් හරි එහෙමනේ හම්බුනාම හරි එහෙමනේ නෑ ළඟ ඉන්න කට්ටිය මේ කපන්නේ එකටම ඉඳගෙන තමයි ඒ හින්දා මේ පරිස්සමෙන් අද මේ වැස්ස දවසේ වාහනේ ලොනවල පොඩ්ඩක් පරිස්සමෙන් මොකද මේ දන්නවනේ මේ රටවල කොයෙන් හරි සුට්ට මෙවනවා ශකබුම් වෙනවා ඉතින් මේ එනකොට ගසාලි පාර පට්ට ට්‍රැෆික් ඊයේ ඉගේල ඉඳලා එනකොට දහහරක ඉස්සරහා කොහමද ඇක්සිඩන්ට් එක දකපු කට්ටිය ඇතිනේ ඈ හරියටම පාලම උඩ කොහමද වැදිලා දුන වැදිල්ල ඒ හින්දා පරිස්සමෙන් මචං දුප්පත්කමට රට ඇවිල්ලා සල්ලි හම්බ කරන එක වෙනම කතාවක් අපේ ජීවිතේ කොයිලාද කියලා ෂුවර් නැහැ. ඒකනම් මම නම් වාහනයට නගින්නක් ගානේ, බයින්නක් ගානේ මට නම් හිතන දෙයක් තමයි. මොකද නොහිතන දේවල් නෙවෙන්නේ. අපි කියන්න බෑ. ඉතින් අපි කොයිලාරි ශකබුම් වල ඇයිද දන්නේ. ඒ හින්දා පරිස්සමින් ඈ. අර මම මුලින් කිව්ව කතාව හොඳට පරිස්සමින්. හරිද? මුසර්ණයි හැමෝටම.